ගෙදර හුරතලයට සතෙක් ඇති කරනකොට එහෙම නැත්නම් බල්ලෙක් බුරනකොට සමහර විට මේ බල්ලා ඇඳුරුවත් නැතත් ගේයවට මිනිස්සෙක් අරගෙන වෙලාවට බුරනවා. ගේට ඉඩමට ඇතුළු වෙන වෙලාවට බල්ලෙක් බුරනවා. මේ බල්ලගේ හැටිනේ. There the dog is barking at someone. There the dog is barking at someone. අන්න බල්ලා බුරනවා කාට හරි බල්ලා බුරන්නේ. බල්ලා බුරනවා කාට හරි බල්ලා බුරන්නේ. කවුරුහරි එනවා දැක්කොත් නේ ඔය බල්ලෙක් බුරන්නේ නාඳුරන කෙනෙක් ආවොත්. ඒක නිසා තමයි කියන්නේ අන්න බල්ලා බුරනවා කාට හරි. දැන් එහෙම සද්දයක් ආවට පස්සේ කවුරුණා කියනනේ ගිහිල්ලා බලන්න කවුරු හරි ඇවිල්ලාද කියලා. ගිහිල්ලා බලන්න කවුරු හරි ඇවිල්ලාද කියලා. Go and see ගිහිල්ලා බලන්න whether someone has come. someone කවුරු හරි. whether කියලා. කවුරු හරි ඇවිල්ලාද කියලා. එතකොට මේ බලන්න කියලා කියන්නේ ගෙදර වැඩ කරන කෙනාට වැඩකාරයාට. ගිහිල්ලා බලන්න කියලා කිව්වනේ ඊට පස්සේ කියනවා නෑ මැඩම් මම ආවේ ගේට්ටුව වහලා. මම ආවේ ගේට්ටුව වහලා. මේ මැඩම් කියලා තිබ්බට මෑම් කියලා තමයි શબ્ද කරන්නේ. අපේ ලංකාවේ නම් කොහොමද මැඩම් කියලානේ කතා කරන්නේ මෑම්. No ma'am. I came closing the gate. I came මම ආවේ closing කියන්නේ වහලා the gate. ගේට්ටුව. එහෙනම් කවුරු හරි ගේට්ටුව ළඟ ඇති. එහෙනම් කවුරු හරි ගේට්ටුව ළඟ ඇති. අනිවාර්යයෙන්ම කවුරු හරි ඉන්න එපයි. සතෙක් හරි ඉන්න එපයි. එහෙමනේ සාමාන්‍ය ඔය බල්ලෝ බුරන්නේ. එහෙනම් කවුරු හරි ගේට්ටුව ළඟ ඇති. Then someone should be near the gate. ගේට්ටුව ළඟ. near the gate ගේට්ටුව ළඟ. මැඩම්ම කියනවා ඊට පස්සේ නැත්තම් ඔය වගේ බල්ලා බුරන්නේ නැහැ. නැත්තම් ඔය වගේ බල්ලා බුරන්නේ නැහැ කියලා අනුමාන කරලා කියනවා. කවුරු හරි ඉන්න ඕනේ කියන එක මතේ අනුමාන කරලා තමයි මෙයා මේ කියන්නේ. Otherwise the dog would not bark like that. Otherwise the dog would not bark like that. Otherwise කියලා කියන්නේ එහෙම නැත්තම්. එහෙම නැත්තම්. The dog බල්ලා would not bark. would not bark කියලා would යොදලා තියෙන්නේ මං කිව්වේ අර මේ අද මවලා කියන වගේ සාමාන්‍යයෙන් මේ හිතෙන්ම හිතාගෙන ඉන්නේ. like that. ඒ වගේ. like that. ඒ වගේ. වැඩ කරන කෙනා කියනවා ඉන්න මම ගිහිල්ලා බලන්නම්. ඔව් ගිහිල්ලා බලන්න කියලා මැඩමුත් කියනවා. go and see. I will see. මම බලන්නම්. I will see. වැඩකාරයා බලලා ඇවිල්ලා කියනවා ඔව් මැඩම් ගේට්ටුව ළඟ කවුරු හරි ඉන්නවා. ගේට්ටුව ළඟ කවුරු හරි ඉන්නවා. yes ma'am. someone is at the gate. at the gate ගේට්ටුව ළඟ. ඊට පස්සේ මැඩම් අහනවා කවුද? දන්න කෙනෙක් නෙමෙයිද? කවුද දන්න කෙනෙක් නෙමෙයිද? සාමාන්‍ය ගමේ අවට ඉන්න කෙනෙක් නම් අපි දන්නවනේ මොකක් හරි එතකොට ආව හම්බෙන්න ඇවිල්ලත් දන්නේ නැහනේ. ඉතින් එහෙමනම් අපි දන්නවනේ. ඊට පස්සේ අහනවා කවුද? ඔයා දන්න කෙනෙක් නෙමෙයිද? විතර වැඩ කරන කෙනා දන්නවනේ කොහොමද? ආවට ඉන්න මිනිස්සු ගැන. Who is that? කවුද? Is he not a familiar one? Is he not a familiar one? ඒ කියලා කියන්නේ අඳුනන කෙනෙක් නෙමෙයිද? familiar one කියලා කියන්නේ අඳුනන කෙනෙක්. හොඳින් හඳුනන කෙනෙක් familiar one. වැඩ කරන කෙනා කියනවා ඊට පස්සේ නෑ මෑම් මං කවදාවත් දැකලා නැහැ. ඒ කියන්නේ නන්න හඳුනන පුද්ගලයෙක්. unknown person කෙනෙක්. දන්න හඳුනන පුද්ගලයෙක්. no ma'am I have never seen. මං කවදාවත් දැකලා නැහැ. පිරිමියෙක්ද ගෑණියෙක්ද? පිරිමියෙක්ද ගෑණියෙක්ද? a man or a woman. පොඩි එකෙක් එක්ක ගෑනු කෙනෙක් කියලා වැඩකාරයා කියන පොඩි එකෙක් එක්ක ගෑනු කෙනෙක්. a woman with a little one කියන්නේ පොඩි එකෙක්. මැදි වයසේ ගෑනු කෙනෙක්. මැදි වයස කියලා කියන්නේ සාමාන්‍යයෙන් 40ක් 45ක් මං හිතන්නේ වයස වෙන්න ඕන. මැදි වයසේ ගෑනු කෙනෙක්. එතකොට ඒ තවත් ආහාරු කරලා මේ වැඩ කරන කෙනා කියන්නේ මැදි වයසේ ගෑනු කෙනෙක්. a middle aged woman. middle aged කියන්නේ මැදි වයසේ. ඊට පස්සේ මැඩම් කියනවා ගිහින් අහන්න ඇයි කියලා. දැන් අර වැඩකාරයා විස්තරය ඇවිල්ලා කිව්වට එයා දුරින් ඉඳලා බලලා ඇවිල්ලා කියලා තියෙන. එහෙම නැතු එයා ගාවට ගිහලා විස්තරයක්වත් මොකුත් දැනගන්නේ නෙමෙයි. ඒක නිසා තමයි කියන්නේ ගිහිල්ලා බලන්න ඇයි කියලා. go and ask why. පාරටම කවදාවත් කරන්න හොඳ නැති වැඩක් තමයි මේ වැඩකාරයා මේ කියන්නේ මැඩම් එක්ක. මම එයාලට ඇතුළට කතා කරන්නද මැඩම්? සාමාන්‍යයෙන් නන්න ආඳුන කෙනෙක් ආවොත් ගෙදරකට ගන්න කලින් පොඩ්ඩක් බලන්න ඕන කොයි වගේද කියලා ස්වරූපේ. Shall I call them in madam? Shall I call them in? උඹට පිස්සුද? මුලින් අහනවා මොකටද ආවේ කියලා. මුලින් අහනවා ඇයි ආවේ කියලා. Are you mad? First ask why they have come.
කවුද දන්නේ උන් කවුද කියලා? කවුද දන්නේ උන් කවුද කියලා? ඇත්තටම සැකයිනේ. මේ අඳුරන් මිනිස්සු නෙමෙයිනේ, අඳුරන් නැති මිනිස්සුනේ. Who knows who they are? Who knows who they are? ඇත්තටම ඔයත් ගොඩක් විමසිලිමත් වෙන්න නන්න අඳුරන නොදන්න මිනිස්සු ගෙදරට එනවා දැක්කොත් පොඩ්ඩක් හොඳ විමසිල්ලෙන් බලන්න. මොකද මොන වගේ මිනිස්සුද කියලා අපි දන්නේ නැති නිසා. ඉතින් මේ වීඩියෝ එකත් ඒ වගේම අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.